So the order of comments questions will be, we will be first going for Sinhala and English written questions, or whatever written reflections we have, and then we will go for any verbal reports, reflections that the house is having. If we complete that and if still time is available, then we will be going for any report questions that the Zoom will be having. So now to start the session, can I kindly request to present the questions first in English and then Sinhala. Thank you. Everyone සරණයි answer. අද දින සිංහල මාධ්‍යයෙන් වාර්තා 4ක් ලැබී තිබෙනවා. මේ සියලුම වාර්තා සභාගත කිරීම සඳහා මම ඔබ වහන්සේකින් දෙපා නැමෙත අවසර ඉල්ලා සිටිමි. පළවන වාර්තාව. සක්මන් භාවනාව පාදයේ විලුඹ ප්‍රදේශයේ තෙරපීම කෙරෙහි අවධානය යොමු වේ. අත් පිටිපසට ඉදිරිපස එකට තබාගෙන සක්මනෙහි යෙදෙමි. සිත බොහෝ විට විලුඹේ තෙරපීම සහ පොළව සමග ගැටීම මත තැන්පත් වී තිබේ. ටික වේලාවකින් පාදයේ ඉදිරි කොටස එනම් ඇඟිලි එකිනෙකට පොළව සමග සම්බන්ධ වී පොළවෙන් එසවෙන ආකාරය නිරීක්ෂණය කරමි. තවදුරටත් බලා සිටීම එම එක පාදයක විලුඹ සහ අනෙක් පාදයේ ඇඟිලි එකවර ක්‍රියා කරන ආකාරයද නිරීක්ෂණය කිරීමට පටන් ගතිමි. යම් අවස්ථාවන් වල සිත වෙනත් සිතුවිලි කරා යෑමත් නිරීක්ෂණය කළෙමි. එය එසේයි සිතා නැවතත් සක්මන වෙත සිත යොමු කර ගත හැක. යම් අවස්ථාවන් වල පිටකොන්දේ තදබල වේදනාවක් ඇතිවේ. ඒ අවස්ථාව පැමිණෙන විට මගේ අත් සෙමින් පිටිපසට කොද බැඳ තබා ගතිමි. තවත් විටක ඇඟේ සමබරතාවය නැති වී යන බවක් දැනේ. එවිට මාගේ සක්මන වේගය තරමක් අඩු වේ. අද දින සක්මනේ අවසාන භාගය වන විට මාහට මහත් සුවයක්, සිතට ප්‍රීතියක් දැනුනේය. මම නොදැනීම සිනාසන බවක්ද සිතට දැනෙන්නට විය. ස්වාමීන් වහන්සේ පරයන්කයක් කියන්නද? හොඳයි. බොහොම හොඳ වාර්තාවක්. එහෙම කියන්නේ හේතුව තමයි මේ කරුණ ඉදිරිපත් වෙලා තියෙන ආකාරය බොහොම ප්‍රමාණිකයි. මේ යටිපතුලේ විලුඹේ තෙරපුම දැකලා ඊට පස්සේ ඒක ප්‍රමාණිකව එක කකුලේ ඒ කකුලෙම ඇඟිලි වලට ගිහින් ඊට පස්සේ ඒ ක්‍රියාවලියට හිත යොමු කරගෙන ඉඳීමේ ප්‍රතිඵලයක් හැටියට එක කකුලක විතරක් බලපු එක, මේ වමේ බලපු එක, දකුණේ බලපු එක නිරන්තරයෙන්ම ක්‍රියාවලියට හිත යොමු වෙනවා. ඒකට තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ එකක් බලන්න, එක තැනක් බලන්න. එක තැනක් බලන්න ගියාම අපි බලන්න කැමති එක තැන තමයි. ඒක වාක්‍යයක් තිබ්බා. බලන්න එක තැන තමයි, කැමති එක තැන තමයි. ඒ වුණාට මෙයා ස්වභාවිකව සිද්ධ වෙන දේවල් වලට හිත දැම්මට පස්සේ ක්‍රියාවලියට ස්වභාවයෙන්ම හිත යනවා. ඒ ක්‍රියාවලියට හිත ගිය එක තමයි මේ අන්තිම වෙද්දි කියන්නේ එක කකුලක විලුඹ ස්පර්ශයක් තියදී අනිත් කකුලේ ඇඟිලි. يعني මේක සයිකල් එකක් වගේ යනවා. ඒකට හිත යනවා. ඒකට හිත යන එකට එහෙම හිත යන්න පුළුවන් වෙන්න කරුණු කීපයක් ඉදිරිපත් වෙනවා. එකක් තමයි එකක් අල්ලගන්න කරන උත්සාහය අඩු වෙලා. يعني තණ්හාව පොඩ්ඩක් දිය වෙලා. ඒ විතරකුත් නෙමෙයි මේ ක්‍රියාවලියක් වෙනවා ඒකට ඉඩ දෙනවා කියන එකට හිත හැදිලා. ඒ කියන්නේ මේ කරන මමෙක් නෑ කියන එකත් පොඩ්ඩක් හිතට වැටිලා. ඒ විදිහට තමයි බුදුහාමුදුරුවෝ මේ මැෂිම හදලා. ඉතින් ඒකේ එක තැනක තිබුණා හිතුවිලිත් වෙනවා හිතුවිලිත් ප්‍රශ්නකුත් නැහැ කියලා. හැබැයි කියන්නම නැතුව වාක්‍යයක් යටින් ගහලා තියෙනවා. ඒ වුණාට මට සක්මනට හිත ගන්න පුළුවන්. සක්මනට හිත ගන්න පුළුවන් එක හොඳයි. හැබැයි බැලුවොත් තමන්ගේ හිතෙන්ම තමන් අහලා ඇයි මේ සක්මනට හිත ගන්න ඕන එක
කොච්චර උලුප්පල මම ලියන්නේ කියලා තමන්ට උත්තරේ හම්බෙනවා. කියන්නේ සමහර වෙලාවට අපේ හිතේ තියෙනවා මේක කොහොම හරි තියාගෙන හිටියොත් හොඳයි කියන එක. තණ්හාව පොඩ්ඩක් කොන අල්ලන් ඉන්න බලන්න. ඒ හින්දාද මම මේ වාක්‍ය ලියන්නේ කියලා මම දන්නවා. ඒක මම මේ මෙතන ඉදිරියට දානවා. එතකොට ඒ ලියපු කෙනාටම තමන්ගේ හිත දිහා බලා ගන්න පුළුවන්. අනිත් එක තමයි ඔතන කියවුණා බැලන්ස් නැති ගතියක් වෙනවා කියලා. ඒ බැලන්ස් නැති ගතිය වෙන්න හේතුව තමයි තණ්හාව නැත්තම්. තණ්හාව තමයි අපිව බැලන්ස් කරලා දෙන්නේ. බඩිය ඉස්සරහට දාලා ලස්සනට ඇවිදින්නේ තණ්හාව. තණ්හාව දිවේගෙන යද්දී ඊයේ කවුරු හරි කිව්වා මේ ලංකාවේ කරපු ප්‍රෝග්‍රෑම් එකේදී මේ පොළවක් පේන්නේ නැහැ කියලා. කියන්නේ හරියට නටනවා නම් අපි නැටුමට තමයි හිත දාන්නේ. පොළව අමතක වෙනවා. ඒ වගේ මේ හරියට වෙන දෙයකට වෙන්න ඇරියට පස්සේ කරන කෙනා අයින් වුණාට පස්සේ ඔහේ වෙන දේවල් තියෙනවා. ඒකට තමයි බැලන්ස් එක නැති වෙන එක ඉදිරියට යෑම. ඔක තව කියලා තිබුණා හිනාවක් ආවා ප්‍රීතියක් ආවා කියලා. ඒව හරි වැදගත්. කොහොම වෙද්දී ඕකට අපි සාදර වෙනවා නම් ඒක තමයි ඉම්පෝටන්ට්ම දේ. ඒ සාදර වෙන එක තමයි ඔය හිනාවෙන් ප්‍රීතියෙන් සහැල්ලු බවින් කියන්නේ. ඒ කියන්නේ ඒක ගෙදර ගිහින් අරගෙන ගිහින් පැකට් කරලා විකුණ කණ්ඩ කියන එක නෙවෙයි. අපි සතිපට්ඨානය කියන්නේ ඒකයි. සතිපට්ඨානය කියන්නේ වෙන දේ ඇප්‍රීෂিয়েට් කරනවා. ඒ දේ ඇප්‍රීෂিয়েට් කරුවාට පස්සේ ඒක තමන්ගේ දෙයක් බව වෙනවා. අපි සතුටනේ හොයන්නේ. දැන් මේ සතුට හම්බෙලා තියෙන්නේ මොකෙන්ද? මේ ඇවිදින එකක් මගේ නොමේ වුණාට පස්සේ. ඇවිදින එකට තණ්හාවයි වුණා. වෙන දේවල් වෙන කාලෙක අපි මේ සතුට හෙව්වේ වෙන විදිහකටද? දැන් මේ තමන් ගාව තමන්ගේ යටිපත්තුලේ තිබිච්ච සතුටක් මේ කතා කරන්නේ. වෙන කොහොමද තිබිච්ච? හොඳයි. මම ඒ ධෛර්යමත් කරන්නේ වාක්‍ය කීපයත් එක්ක මම පරියන්කයට යන් කියලා යෝජනා කරනවා. සිත සංසුන් කරගෙන හොඳින් හුස්මගෙන ශරීරයේ කෙරෙහි සිත යොමු කරමින් අවයවවල තන්පත් භාවය සහ මස්පිඩු රිලැක්ස් වන ආකාරය නිරීක්ෂණය කළෙමි. අනතුරුව ශරීරයේ දැනෙන හුස්ම රැල්ලට හිත යොමු කළෙමි. මුඛ ආවරණය නිසා හුස්ම පහළට හෙළීමේදී උණුසුම් වූ වාතය ඉතා හොඳින් නිරීක්ෂණය කළ හැකි විය. නමුත් ටික වේලාවකින් මගේ හිස කවාකාර ලෙස ඔබමොබ චලනය වන බවක් හැඟුණි. එය පිටායට පෙනේදැයි චකිතයක්ද ඇති විය. මගේ හිත හුස්ම රැල්ලක් විසෙහි ඔබමොබ චලනයක් අතර දෝලනය වන බවක් දැනුනි. ඒ අතරම හිස දෙපසින් තදවන ස්වභාවයක්ද දැනෙන්නට පටන් ගැනුනි. එක් අවස්ථාවක හිස කඩාවැදීමක් වී නැවත චලනය වන්නට පටන් ගත්තේය. හුස්ම රැල්ල ගැන දැනීම මගේ සිතින් පහව යන බව දැනෙන විට සියුම් බියක් මා තුළ හට ගැනුනි. වාර්තාවේ අවසානය. හොඳයි. ඒකෙත් බොහොම පින් කටයුතු විදිහට කරුණු කාරණා ලියවිලා තියෙනවා. හැබැයි දෝතින් බාර අරගෙන නැහැ. සක්මනේ හොඳට දෝතින් බාර අරගෙන තියෙනවා. මෙතන දෝතින් බාර අරගෙන අර සියුම් බියක් ඇති වුණා කියන එක. අපි මේ ගමනේ යද්දී මොනවා හරි මීට ඉස්සෙල්ලා අත්දැකම නැති දෙයක් අපිට වෙනවා නම් ඒ කියන්නේ වැඩි හරි. ඒ කියන්නේ අපිට හිතෙනවා නම් මේක වැරදිලා කියලා. ඒ කියන්නේ වැඩි හරියට යනවා. අපිට හිතෙනවා නම් මේක හරි ගිහින් කියලා. ඒ කියන්නේ මගේ කෑදරකම් නම් තියනවා කියන එක තමයි ඒකෙන් කියන්නේ. එතකොට දැන් මේක කියන්නේ වැරදි මේ හරි ගිය එක වැරදිලා කියන කතාවක්. හුස්ම රැල්ල නැති වේගන යද්දී සියුම් බියක් ඇති වුණා කියලා. මේ පණ ගෙන්ද ගහලා ගියොත් මොකාට කියන්නද කියලා. ඒක තමයි තියෙන සියුම් බිය. ඉතින් බුදුහාමුදුරුවෝ මේ හුස්ම දිහා බලන් ඉන්න කියන්නේ අපිට ආදරයට නෙමෙයි. ඔකට මම පාවිච්චි කරන වචනේ තමයි death simulation. death simulation කියලා කියන්නේ මේ බලන් ඉන්න හුස්ම දිහා බලාගෙන ඉද්දී මෙතන ඉන්න ඔක්කොම අත්දකලා ඇති. හුස්ම තුනී වේගන යනවා. ඒ තුනී වේගන යද්දී කොයි වෙලාවක හරි හුස්ම දැනෙන්නේ නැතුවක් යනවා. ඒ දැනෙන්නේ නැතුව ගියාට පස්සෙත් අපිට බලන්න පුළුවන් වුණොත් අපි ද්‍රව්‍යාත්මක බවින් එහාට යනවා. ද්‍රව්‍යාත්මක බවින් එහාට අනිවාර්යෙන් අපි යන්න ඕනේ මැරෙන වෙලාවේ. මැරෙන වෙලාව මේ කයත් කර ගහගෙන යන්න බෑනේ.
මේ දින ද්‍රව්‍ය අතභාවයේ යන්න ඕන. ඉතින් ඒකට ප්‍රැක්ටිස් එකක් තමයි මේක කරන්නේ. ඉතින් මේ ප්‍රැක්ටිස් එක කරන්නේ නැතුව කී දෙනෙක් නිකන් බොස් දාලා හුස්ම ටික අරලා දාන. කොහෙ ගිහින් නවතිද මොකಾದ දන්නේ. මේක කරලා යන මිනිස්සෙකුට හුස්ම ටික යද්දි බලාගෙන ඉන්න පුළුවන්. ඒකට මේ වගේ කුණු කයක් නැතුව සමහරට කයක් නැතුවම යන්නත් පුළුවන්. ඉතින් එතනට ඇවිල්ලා තියෙනවා. එතනට ආපුවම ඕක සාමාන්‍ය දෙයක්. බය වෙන එක, සැක කරන එක, තැති ගන්න එක, ඔය ඔළුව හෙල්ලෙන්නේ, හුස්ම රැලයි ඔළුව හෙල්ලෙන එකයි දෝලණය වෙන්නේ බයේ කොටස්. දැන් හරියට මේ බෙල්ලට තොණ්ඩුව දාලා තියෙනවා තාම ලෑල්ල ඇදලා නැහැ. ලෑල්ල ඇද්දට පස්සේ හොස් දාලා වැටෙනවනේ, හෙල්ලෙනවනේ. අන්න ඒකට තියෙන බය තමයි මේ ඔළුව හෙල්ලෙන්නේ. ඉතින් ඒවා ස්වභාවික දේවල්. අපේ හිත කයට ගියාට පස්සේ මේක වැඩ කරන්නේ ওই ධාතු ලක්ෂණ වලින්. ඉතින් ඒ ධාතු ලක්ෂණ දිහා සමහර වෙලාවට බලන් ඉන්න බැරි වුණාම ඒවා අපේ පාලනයකින් තොරව වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් ඒවා ඔක්කොම මාර්ගයේ ඉදිරියට යෑම. අපිට පේන්නේ හැබැයි මේ කෙනෙහිලිකම් වගේ වැරදිලා වගේ. කිසිම වැරදිලමක් නැහැ. වැඩේ හරියට යනවා. තියෙන්නේ බය නැතුව දැන් ඔකට යන්න. දැන් ඔවා වෙනවා කියලා දන්නවා. ඒක දැනගත්තට පස්සේ අපි බය නැතුව සූදානම් කරගෙන යන්නට ඊළඟට වුණාම මම මේක දිහා මීට වැඩිය බලන් ඉන්නවා බය නැතුව. හරි? එහෙනම් බය වගේ ගති තියෙනවා නම් අනිවාර්යෙන් දිගින් දිගටම සාකච්ඡා කරන්න ඕනේ මේ වගේ තත්ත්වයන් වලට ආවට පස්සේ. නැත්තම් බය වෙලා මේවා කරගෙන හිටියොත් සමහර අය ඉන්නවා භාවනා ක්‍රම වෙනස් කරනවා, භාවනා ගුරුවරු වෙනස් කරනවා, නන්නත්තර කරගත්තු අය ඉන්නවා. මම මේ බය කරන්න කියනවා නෙමෙයි. මම මේ කියන්නේ මෙහෙම ආම බයක් තියෙනවා නම් මොනම හේතුවක් නිසා හරි අනිවාර්යෙන් දිගින් දිගටම සාකච්ඡා කරන්න. එතකොට තමයි අල්ලන්න පුළුවන් ඉන්නේ ඒවැ මුල. එහෙම බැයි නම් ගොරෝසු ආනාපානයේ හිත තියන් ඉන්න. ගොරෝසු ආනාපානයේ හිත තියන් ඉන්නවා කියලා කියන්නේ දියුණුවක් නෙමෙයි ඒක කැනේ ඉන්න. හරි එතකොට ඉතින් බයක් එන්නේ නැහැ. ඔය ඉන්න පුළුවන්. නිකන් අර පොඩි හීලින් ෂොට් එකක් හවසට දාගත්තා වගේ ආතල් එකක් අරගෙන ඉන්න පුළුවන්. නිවන් දකින්න නම් බය නැතුව මේක කඩාගෙන යන්න පුළුවන් වෙනවා. හොඳයි. අපි ඊළඟ එකට යමු. දෙවන වාර්තාව අවසරයි ස්වාමින් වහන්සේ ඇඟ කෙලින් තබාගෙන මම දැන් මෙතනයි මෙනෙහි කර සක්මන් භාවනාව වම දකුණ ලෙස පටන් ගනී. කකුල පතුලට මද උණුසුමක් හා මද සිසිලසක් වරින් වර දැනුණා. වාහන ශබ්ද කුරුල්ලන්ගේ ශබ්ද ඇසුනද එය භාවනාවට බාධාවක් නොවිනි. සිත පාදය මත පවත්වා ගන්නා විට පාදය එසවන විට මුලින්ම යටිපතුලෙහි විලුඹ එසවන බවද පාදය තබා අවසන් වන්නේ මහපට ඇඟිල්ල තබන විට බව වැටහිණ. පාදයේ විවිධ අවස්ථාවන්හි සිත පවත්වාගෙන පැය භාගයක් පමණ වන විට පාය එසවෙනවා, යවනවා, තබනවා යන નિરાයාසයෙන් සිදුවන බව වැටහිණ. සිත බොහෝ විට පිටතට යන්නේ සිතුවිලි නිසා වෙනි. සිත අනාගතය හා අතීතයට ගමන් කරන වාර ගණන ඉතා අඩු අතර බොහෝ විට සිත සංඥාව පසුපස හඹා යයි. තමා ළඟින් ඇසුරු කිරීමට සිදුවන අයගේ ක්‍රියාවක් හෝ වාචිකව කියන දෙයක් ගැන සිත නිතර කරුණු විමසයි. එහි ඇති හරි වැරද්ද ගැන ප්‍රපංච කරයි. සිත තුළ එය විනිශ්චය කර සිතටම කරුණු පැහැදිලි කිරීමට උත්සාහ කරයි. එවිට එම පුද්ගලයන් පිළිබඳ නොරිස්තුම් සහගත බවක් ඇතිවේ. මෙය නිතර සිදුවන විට එය ද්වේෂයකට පෙරලෙන බව අවබෝධ වේ. මෙසේ සිත පිට ගිය පසු ඉබේම යලි සිහිය පාදය තුලට පැමිණේ. එසේ નિરાයාසයෙන් පාදයට සිත පැමිණීමට ඉඩදී එයට අකමැත්තක් ඇතිවීම අඩු වී ඇත. සිතට එන සෑම දෙයකම මනාප අමනාප පහළවන බව දැනේ. මෙසේ සංඥාව පසුපස හඹා යාම අවම කිරීමට නැති කිරීමට අවවාදයක් පතමි. සමාජයේ ළඟින් ඇසුරු කරන පුද්ගලයන් විවිධ මත ඇති අය බැවින් ඔවුන් සුහදව තබාගෙන තමන්ට එය මගහැර ගත හැක්කේ කෙසේද? ඔවුන් හා ඇසුර අඩු කළ යුතුද? ඉතා සමීප ඥාතීන් බැවින් මෙය සිදු කිරීම ඉතා දුෂ්කරය.
ඔවුන්ට හරිවැරද්ද තේරුම් කළ යුතුද? කතාවට ඉතා දක්ෂ පුද්ගලයන් අහම්කම් වීම ඉතා අඩු බැවින් මෙයද දුෂ්කර බව වැටහිණි. තමන්ගේ සිත මේන් කිලුටු වීම බේරාගන්නේ කෙසේද යන කරුණාවෙන් පැහැදිලි කර දෙන මෙන් ඉල්ලා සිටිමි. තෙරුවන් සරණයි. වාර්තාවේ අවසන්. හොඳයි. සක්මන ගැන ඒ වාර්තාවේ ලියලා තිබුණේ. වාර්තාවේ සාමාන්‍යයෙන් අපි වාර්තාවක් ලියද්දි මම දන්නේ මේක පළපුරුදු යෝගියෙක් ලිව්වද නාවක යෝගියෙක් ලිව්වද කියලා. මම ඒ හින්දා කියනවා වාර්තාවක් ලියද්දි සක්මන ගැන කතා කරනවා නම් ඒ වාර්තාවේ වැඩිපුර තියෙන්නේ සක්මන ගැන. හැබැයි මේ වාර්තාවේ වැඩිපුර තියෙන්නේ සක්මන ගැන නෙමෙයි. වැඩිපුර තියෙන්නේ අර හිතට ආපු හිතුවිලි ගැන. තාක්ෂණික වචන පාවිච්චි කරගෙන ලියපු ලිපියක් තියෙනවා. එතකොට කරුණු දෙකක් මම කියන්න කැමතියි. එකක් තමයි සක්මන කරද්දී සක්මන නිරීක්ෂණයට ලක් කරලා තියෙනවා. ඒ නිරීක්ෂණයට ලක් කරලා ඉද්දී සක්මනේ අපේ හිත ගත්තට පස්සේ අපි ඒකේ වැඩිපුර තොරතුරු බලන්න උත්සුක වෙන්නේ නැත්තම් වැඩිපුර තොරතුරු බලන්න වීර්යයක් යොදන්නේ නැත්තම් අපේ හිතේ ඇති වෙන ලොකු ධාරිතාවයක්. මොකද වෙන දෙයක් අපි කරන්නේ නැහැනේ. ඇහෙන් රූප බලන්නේ නැහැ, කනෙන් ශබ්ද අහන්නේ නැහැ, කකුලටම හිත තියාගෙන ඉන්න හදන නිසා මේ ඔළුවේ වැඩ ගන්න නැති ලොකු කොටසක් තියෙනවා. ඒ කොටස ඔය වගේ කියන කුණු ටික ගෙනත් දානවා. ඉතින් ඒ කුණු ටික ගෙනත් දාන්න ධාරිතාවයේ තියෙන එකේ අපි ඒ ධාරිතාවයේ පාවිච්චි කරන වෙන වැඩකට. මොකද්ද වෙන වැඩේ? මේ කකුලේ තව විස්තර බලන්න. කකුලේ විස්තර බලන්න අපි කළ යුත්තේ මොකද්ද? මේක තව මෙනෙහි කරන්න ඕනේ. දැන් මෙතන කියලා තිබුණේ ඔසවනවා, ගෙනියනවා, තියනවා බව වැටහුණා. ඒ වැටහෙන තැනකන් ඉන්නේ නැතුව අපි මුලින් මෙනෙහි කරන්න ඕනේ යන වම දකුණ වම කියලා මෙනෙහි කරන්න. පළපුරු යෝගියෙකුට නම් ඒක අවශ්‍ය නැහැ. ඊට පස්සේ ගෙනියනවා තියනවා කියලා මෙනෙහි කරන්න. එතකොට හිතට හිතුවිලි එන්න අවකාශයක් නැහැ. ඊට පස්සේ ඔසවනවා ගෙනියනවා කියලා මෙනෙහි කරන්න. ඒ මෙනෙහි කරන ගමනොත් අපි නිකන් ඉන්න නරකයි. මේකේ තොරතුරු ගන්න ඕන. ඒකේ මම හිතන්නේ එකක් වාක්‍යයක්ද කොහෙද තිබ්බා මේ කකුල තියෙන ආකාරය පිළිබඳව. තොරතුරු ගද්දී ආකාරයේ එක තොරතුරක් විතරයි. එක්ක විදිහේ එහෙම නැත්නම් ඔසවිනේදී ආකාරයේ එක තොරතුරක් විතරයි. ඊට අමතරව මේකේ ලොකු සංනිවේදන තියෙනවා. අර ඉස්සෙල්ලා එක්කෙනා ලියලා තිබුණා බොහොම ලස්සනට සංනිවේදන ටිකක්. අන්න ඒ වගේ මේ කකුලක් තියද්දී කකුලක් ඔසවද්දී සංනිවේදන ගොඩක් තියෙනවා. කකුලක් ගෙනියද්දී සංනිවේදන තියෙනවා. එතකොට ඒ ආකාර සටහන් ව්‍යංජන අනුව්‍යංජන කියන සංඥා ඔය හිතේ තියෙන කතන්දර වෙනුවට අරකේ සංඥා ගන්නවා නම් ඒ සංඥා වලින් අපිට පුළුවන් අර අනිත් සංඥා එන අවස්ථාව නවත්තන්න. මම එහෙම කිව්වට හිතන්න එපා මේ සංඥායනයකව අපේ න්‍යායයක තියෙන තරහ නැති වෙයි කියලා. ඒක නැති වෙන්නේ නැහැ. ඒ තමයි චරිතය. ඒක ඉල්ලලා තියන්නේ තමන්ගේ චරිතය. තමන් මෙන්න මේ වගේ චරිතයක් කියලා. ඉතින් අපිට එහෙම චරිතයක් ආපුවම අර ඊයේ ඉංග්‍රීසියෙන් කතා කරපු මහත්තයා කිව්වේ ඒකයි. අපි ඒවට මේ නැති කරගන්න යනවා කියලා කියන්නේ එනේකට ද්වේෂයක්. ද්වේෂයක් තියාගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. මේ තමයි මම මෙන්න මට හිතුවිලි එනවා. ඕන තරම් න්යායට බැනපන්. ඒ බනිද්දි මගේ තරහ ඇවිස්සෙනවා. කකුලේ, කනේ, ඔළුවේ, නහයේ හැම තැනම රත් වෙනවා. ඒව ඔක්කොම බලාගෙන ඉන්න ඕනේ. ඇයි? ඒ තමයි මම. මේ මට මම ද්වේෂ කරන එකක් තමයි අපේ වැඩිපුරම තියෙන්නේ. මෙයා අල්ලපු ගෙදර මිනිහ හැම මේ ද්වේෂ කරන්නේ. තමන්ගේ මේ තියෙන තත්ත්වෙට ද්වේෂ කරන්නේ තමයි. බුදුහාමුදුරුවෝ මේ තමන්ට ආදරය කරන ක්‍රමයක් කියලාද. ඉතින් ඔය ටික කරලා බලමු. බලලා ටිකක් දිගට සාකච්ඡා කරන්න. එතකොට අපි බලමු කොහෙද යන්නේ කියලා. හොඳයි. තුන්වන තෙරුවන් සරණයි ගරු ස්වාමීන් වහන්සේ.
සක්මන් භාවනාව. පායට සිත යොදා වම දකුණ ලෙස බලමින් ගමන් කරන අතර ස්පර්ශය කෙරෙහි දැඩි අවධානයකට යොමු වේ. පායේ දැනෙන තද ගතිය, කම්පන චංචල බව හා පාදයේ ඉහළට දැනෙන මස්පිඩුවල තදවීම දැනගනිමින් සක්මන් කරමි. සමහර වෙලාවට යටිපතුලේ දැනෙන මස්පිඩු හිරවීමක් දැනේ. එයට අවධානය යොමු කරමින් යන විට දෙය වේලාවක් ගත වූ පසු නැති වේ. නැවත සක්මන ක්‍රමානුකූලව යන අතර පාදයෙන් පාදයට අවධානය යොමු වේ. සක්මන බයිසිකල් පැඩලයක් යන ආකාරයටද වේ. තවද සක්මන වැනි යන ආකාරයටද වේ. මෙසේ සිදුවන සක්මන තුළ සිත අතීතයට යන ආකාරයද වර්තමානයට යන ආකාරයද දකි. කලක් සිට මෙසේ සිදුවන සක්මන ඉදිරියට කරගෙන යාමට අවශ්‍ය උපදෙස් ලබා දෙන මෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. සක්මන් භාවනාවේ අවසානය. හොඳයි, ඒ වාර්තාවත් බොහොම ක්‍රමානුකූලව ලියවිච්ච වාර්තාවක්. මේ ඒකට විශේෂයෙන් උපදේශයක් අවශ්‍ය නැහැ. ඒ වාර්තාව අනිත් අය වාර්තා ලියද්දී උපයෝගී කරගන්න කියලා කිව්වේ. ඒක හොඳට ලියවිලා තියෙනවා. මේ ඔය මස් පිටු දැනෙන ඒවා, හරි හිර වෙන ඒවා, මෙහි හිර වෙන ඒවා, කකුල තද වෙන ඒවා, ඕවා තමයි සංනිවේදනය. ඒවා දන්නවා කියලා කියන්නේ මේ අපි ඉන්නවා. හරි, එතකොට ඒකේ තව අන්තිමට මම හිතන්නේ අතීතයට අනාගතයට යන කතාවක් කියලා තිබුණා. ඒ අතීතයට අනාගතයට යනවා කියලා කියන්නේ අපේ මේ වෙන දේ බලන් ඉන්නවා. වෙන දේ බලන් ඉද්දී අපි පස්සට ගිහින් බලන් ඉද්දී දැන් කකුල විතරක් නෙමෙයි, කකුලෙන් එහාට පරාසයකුත් අහු වෙනවා. ඒවට ඇඟිලි ගහන්න යන්නේ නැහැ. මේ වාර්තාවේ තියෙන වෙනස තමයි ඒව දැක්කම. හැබැයි ඒව නැති කරගන්න විදිහක් අහන්නේ නැහැ. නැති කරගන්න විදිහක් අහනවා කියලා කියන්නේ මට ඒක අරගෙන මගේ ඩෙන්ටිටි කාඩ් එක හදලා දෙන්න බෑද කියලා. මේක එහෙම කතාවක් නෑ. ඔය කතන්දර ඔක්කොම ටික වෙනවා. අපිට තියෙන්නේ ඔය ඔක්කොම යද්දි පොඩ්ඩක් පැත්තකට වෙලා ඉන්නවා. ඉතින් ඒ හින්දා ඒක ඇත්තටම හදන්න දෙයක් නෑ. ටිකක් ඉස්සරහට තල්ලු කරන්න කියනවා නම් කියන්න තියෙන්නේ. ඔය ඇඟේ මස් පිටුවනම නම් කතන්දර නලියනවා දැක්කම පුළුවන් තරම් ඒකට කික් වෙන්න. පුළුවන් තරම් ඒකට ආසන්න වෙන්න. පුළුවන් තරම් ඇඟ කයේ තියාගන්න බලන්න. මේ කය ඇතුලේ තමයි නිවන තියෙන්නේ. ඔක ඇතුළට පුළුවන් තරම් ග්‍රිල් එකකින් හරනවා වගේ හිත අරින්න. එතකොට තව ඇදිලා හොඳයි අපි යමු පරියන්ක. භාවනාව සිදු කරන විට මුලින් කායට සිත යොමු කරන අතර දැනෙන කම්පන චංචල සියුම් වන තුරු බලා සිට හුස්ම දෙසට අවධානය යොමු වේ. ආශ්වාස ප්‍රශ්වාසයේ දෙස බලන විට දිග කෙටි බව දනී. උණුසුම් සිසිල් බව දනී. හුස්ම සියුම් බවට පත් වේ. ඉන්පසු දැනෙන්නේ මා ඔහේ සිටින බවය. මොන අරමුණකවත් ප්‍රබල ලෙස සිත යොමු නොවන අතර දැනෙන අරමුණ දෙස බලා සිටිමි. වර එක සිතුවිලිද, වර එක හුස්ම දෙසද, වර එක කයේ ස්පර්ශයද මාරුවෙන් මාරුවට දැනෙන අතර මුළු කාලය පුරාම පරයන්කේ අපහසුාවක් නොමැතිව සිටිය හැක. ගරු ස්වාමීන් වහන්සේ, ඉදිරියට භාවනාව කරගෙන යාමට උපදෙස් පතමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. වහවහ අවබෝධ වේවා. තෙරුවන් සරණයි. හොඳයි, සේම වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේකෙත් විශේෂයෙන් හදන්න දෙයක් නැහැ. බොහොම හොඳට පරයන්කේ සිද්ධ වෙනවා. මම එක මොකක්ද ඒකට කියන්නේ එක මාක් එකක් දාගන්න කියලා කියනවා. ඔය හොඳට වෙනවා කියලා කියනවා. මේකේ බොහොම සැහැල්ලු සුමුදු ගතියක් පෙන්නනවා කියලා කියනවා. බලන්න ඒකට තමන්ගේ නැඹුරුවක් තියෙනවා කියලා. මේක නිකන් ආතල් එකේ වෙනවා මම මේකේ හොඳට ඉන්නවා කියලා ඒ භාවනා කර ඉඳි තැනකට යනවනේ. එතනට ගියාම මම අන්න එහෙම ඉන්නවා කියන එක හිමීට යන්තම් මෙනෙහි කරන්න. මොකද සාමාන්‍යයෙන් භාවනා කරගෙන ගියාම අපි වගේ බොහොම සැහැල්ලු තැන් වලට යනවා. ගියාට පස්සේ ඔහේ ඉතින් ඔතන ඉන්නවා. සතිය තියෙනවා, දන්නවා මෙතන ඉන්නවා කියලා. ඒ වුණාට අපි නිකන් දැනගෙන හිටියට මදි. අපිට දන්නේ නැහැ ඒ වෙලාවේ අපි ඒකට නතු වෙලාද ඒක අපිව නතු කරගෙනද කියලා. ඒ හින්දා ඔය මොක වුණත් ඒ தත්වයක ඉන්නවා කියලා දැනගත්තාම චුට්ටක් වීර්ය දානවා. චුට්ටක් වීර්ය දාන්නේ කොහොමද? මම බොහොම සැහැල්ලුවෙන් ඉන්නව බව දන්නවා. එහෙම නැත්නම් දන්නවා.
එහෙම නැත්නම් දැනෙනවා කියලා. එතකොට මේ Taman ඉන්න තත්වය ගැන Tamanට සහතිකයක් දෙනවා. ඒක තමයි හරියටම මම දැන් මෙතන කියන එක දන්නවා කියලා කියන්නේ. නැත්තම් පොඩ්ඩක් එහෙ මෙහෙ වෙනකන් ඉඳලා බලලා මාර්යා අපිව ඩහගෙන යනවා ඒක හරි. ඒ හින්දා මේ උපදේශයක් මේ ඉන්න තත්ත්වය හැටියට ප්‍රවේශම් වෙන්න කියන කතාවක් තමයි මම කියන්නේ. ඉතින් යන විදිය හොඳයි. ඔහොම දිගටම කරමු. හතරවන සක්මන් භාවනාව. මුලින්ම සිටගෙන මම දැන් මෙතනයි මෙනෙහි කර වේගයෙන් ඇවිදින්නෙමි. වම දකුණ ලෙස පාදයේ ස්පර්ශය දකිමි. ඉන්පසුව ක්‍රමයෙන් වේගය අඩු කර සාමාන්‍ය වේගයෙන් ඇවිද යමින් පාදයේ එසවීම, ගෙන යාම, තැබීම දකිමි. විටින් විට සිත බාහිර අරමුණු වෙත යන බවත් යලිත් පාදයේ ස්පර්ශයට පැමිණීමෙන් අරමුණ වෙත එන බවක් දකිමි. සක්මන් භාවනාවේ පමණයි. හරයන්කය මම දැන් මෙතන ලෙස සිටමින් ඍජුව කය තබා ගනිමින් කය දෙස බලමි. එහිදී ප්‍රකට වන හුස්ම දෙස බලමි. එලෙස බලා සිටින විට හුස්ම තුනී වී යන බවක් දැනේ. එවිට සමහරක් අවස්ථාවලදී එකවරම ලොකු හුස්මක් වැටේ. මට අවශ්‍ය වන්නේ හුස්ම දෙස බලා සිටීමට. නමුත් විටක මෙම බලහත්කාරයෙන් හුස්ම ගන්නවාද යන ප්‍රශ්නය මටම නැගේ. මෙලෙස සිතන්නේ කුමන හේතුවක් නිසාද? 2. භාවනාව ප්‍රගුණ කිරීමට දිනපතා කිරීම අවශ්‍ය බව දනී. එහෙත් ජීවිතයේදී මේ සඳහා සිතට වීර්යය මදි බව පෙනේ. භාවනාවට වීර්යය ඇති කර ගැනීමට උපදෙසක් බලාපොරොත්තු වෙමි. තෙරුවන් සරණයි. වාර්තාවේ අවසානයේ ඒකේ සක්මන් පරයන්කත් එක රටාවකට යනවා වගේ තියෙන්නේ. ඉතින් ඒක කියනවා වැඩේ හොඳට යනවා. වැඩේ හොඳට ගියාට ඔය ඉස්සෙල්ලා මම කිව්වා වගේ මේ හොඳට අනේක හරිද වැරදිද කියලා දන්නේ නැහැ. ඒ හින්දා තමයි ප්‍රශ්නය අහන්නේ. මේ මොකද්ද අහලා තිබුණේ හුස්ම ගෙවිලා යන්නේක මම මේක බලෙන් ගන්නවද නැද්ද කියලා එයාත් දන්නේ නැහැ කියලා. හරි. එතකොට එහෙම වෙන්න හේතුව තමයි හුස්ම දිහා අපි තුන්වෙනි පාර්ශවයක් බලන් ඉන්නවා වගේ බලාගෙන හිටපුවාම සිද්ධ වෙන්නේ කෙමින් අවශ්‍ය කරන හුස්ම ප්‍රමාණය අපේ කය පවත්වන්න අවශ්‍ය කරන හුස්ම ප්‍රමාණය අඩු වෙනවා. ඒකට හේතුව තමයි අපි සාමාන්‍යයෙන් වෙනද කය පවත්වද්දී නම් ඇහත් පිනවන්න ඕනේ, කනත් පිනවන්න ඕනේ, දිවත් පිනවන්න ඕනේ, ශරීරයත් පිනවන්න ඕනේ, නාසයත් පිනවන්න ඕනේ, ඔළුවත් පිනවන්න ඕනේ, ඔක්කොම පිනවන්න ලොකු බල ශක්තියක් අවශ්‍යයි. දැන් ඒවා ටික ඔක්කොම වහලා දාලා අපි දැන් කරන්නේ එකයි මොකද්ද මේ කය තියාගන්න අවශ්‍ය කරන හුස්ම ටිකට හිත තියාගෙන ඉන්නවා. ඉතින් ඒකට හිත තියාගෙන ඉද්දී වෙන මොකුත් දේවල් කරන්නේ නැති නිසා අපේ ඒ බල ශක්තිය අඩු වෙද්දී හිමීට අපි ගන්න හුස්ම ටිකත් අඩු වෙගෙන යනවා. ඒ අඩු වෙගෙන යද්දී අපිට එකපාරටම හිත දන්නේ නැහැ මේ හුස්ම අඩු වෙනවා කියලා. හිත හිතන්නේ දැන් මේ ඔක්කොම නවතින්න යන්නේ. ඒ හින්දා මම ටක් ගාලා හුස්මක් ගන්න ඕන. එතකොට නිකන් අපි දන්නේම නැතුව අපි ලව්ව හුස්මක් ගන්න ඕන. ඒක තමයි ඔය බලෙන් හුස්මක් ගන්නවා වගේ දැනෙන්නේ. සාමාන්‍ය රිට්‍රීට් එකක් කරද්දී 7-8 පාරක් ඕක ඇහෙනවා. හිටපු ගමන් ගාලා හුස්මක් වැටෙනවා. ඒක ස්වභාවික දෙයක්. ඒ කියන්නේ අර හිමීට ආස්වාදය ගෙවිලා ගිහින් අන්තිම පොයින්ට් එකට ආවට පස්සේ අර එක තැනක් කියලා තිබුණා බයක් වගේ දැනෙනවා. ඒ බයක් වගේ දැනෙන්නේ එයා හොඳට ඒක දිහා බලන් ඉන්නවා. මෙතන සිද්ධ වෙන්නේ වෙන දෙයකට වෙන්න ඇරලා ඉන්නවා. ඉන්න නිසා හිතට ඕන දේ කරනවා. දැන් මෙතනින් එහාට මට තව ඉන්න බෑ. කඩේ ගහන්න තමයි යන්නේ කියලා හයියෙන් හුස්මක් ගන්න. ඉතින් ඕක වෙන එක හොඳයි. ඔහොම වෙන එක දන්න නිසා සූදානම් ශරීරෙ ගිහින් ඊළඟ සැරේ අපිට පුළුවන් නම් මේ බලෙන් හුස්ම ගන්න එක දැනගන්න. එහෙම දැන් මට දැන් හයියෙන් හුස්මක් ගන්න හදන්නේ. මම ඇඟට ඕනනම් හුස්ම ගන්න කියලා මම හුස්ම නොගෙවි ඉන්න උත්සාහ කරන්නේ. එතකොට මේ අපේ හුස්ම
ගෙවිලා ගිහින් ඉන්න පුළුවන් පරාසය තව වැඩි වෙනවා. එන වෙන විදිහකට කියනවා හුස්ම නැතුව ඉන්න පුළුවන් පරාසය වැඩි වෙනවා. වෙන විදිහකට කියනවා නම් හිස් තැනේ ඉන්න පුළුවන් පරාසය වැඩි වෙනවා. එතකොට මේ ඔය යන විදිය හොඳයි. ඔක කොහොමම බහුලීගත කරන එක තමයි කරන්න තියෙන්නේ. So yeah, there is an English question here. Thank you, Bhante, and thank you to the fellow attendees. As a newcomer, sharing the journey with you has really made me more patient and more motivated. I have a few questions just related to both walking and sitting meditation. So my observations with the walking meditation firstly was that I found myself able to sort of maintain my awareness of the process. So I was very alert to the movements of my muscles, my toes and my calves and thighs and waist, and how it kind of moved in synchrony. There were moments where it sort of felt as if my entire body was walking. But one of the things I also noticed as kind of a distraction was when I become more aware of my body, I tend to be more sensitive to things like itches and fidgeting a bit and stuff like that, and that tends to disturb my practice. I know what you said is to sort of bring my attention to it. I found that the more I did that, the more pronounced the itches became, to the point where I just had to scratch and adjust and stuff like that. And then with the sitting meditation, okay, it's again, although you may not sometimes agree, it's again textbook experience, because I don't know how you call it. Which one is looking things magnified? Is binocular or? Yeah. So when you use a binocular, what happens is you zoom in to see things very close. So that is what is exactly happening. You were just looking at the legs, and then you started feeling your feet, and then the calves, and then the thighs, and then even the hip sometimes. And then you started seeing muscles of that. And when you go into muscles are not just chunks of meat, right? They have tiny living cells, right? So when your mind goes into tiny living cells, you feel that worms are playing in your body, or ants are crawling. So those are the itches that you have. So it is a sign that the mind has now diving into the body. So you didn't do that. You let it happen. Only thing you do is you keep your attention, right, without any reaction. So that has to continue. That's all. And then it is going to give. Now, if there are any cells that are made from the previous physical and mental experiences, now those cells now get thoughts or mental input which are not contaminated as previous. So they become better cells. So this is how, when you do this, Lord Buddha says, for purification of beings. So when the mind is getting purified, naturally your body gets purified, because these cells are not living there for 100 years. Then and there appear and disappear, right? So every time when they appear, when your mind is clear and clean, a better self will come. So you become a healthier person. So please continue. There are good signs of going further. Just with my sitting meditation, I
I noticed that initially at the outset, it was a sort of deeper breath. And then it shallowed a bit and it got really still. One of the things I noticed though and became aware of as the meditation got further and further along is my posture changed. So I became very slouched, sort of couldn't maintain my straight spine. So I just wanted to know, is there a way that I can probably practice or maintain that form? Yeah, when that happens, how strong is your breath? Right, okay. So this is the reason. Now, when you, I was explaining the same thing in the single question as well. Breath becomes shallow when you don't want so much of energy to maintain your body. Right? Now, only thing you are doing is you are not satisfying your sense faculties. You are simply trying to maintain your body. Right? So there has been a huge unnecessary capacity of energy that was previously used to satisfy your sense faculties, which are no longer required. So that conservation, initially you start feeling that you have very deep breath, but over a period of time it gets shallow. So it goes to very subtle and subtler, and then to the subtlest, right? So if you allow that to happen, it is a process. There is no person doing it. Even you don't do it. So this is the way that you tell yourself that there is no self. When there is no self, mind does not know. Our body becomes an empty rice sack. It just falls down. If you put the seeds of self into it, then it becomes another sack which can be kept very straight. Right now, here the seeds of self is moved out, so then the sack is falling down. Right, but having said that, you can't go towards enlightenment that way. Right, so it has to. This is one extreme, and it is a progress. So since now you know that this is happening, let it happen. Right, let it happen for some time. And then when you know that it is definitely happening, try to now focus into the point when it starts. Now you know only once your body has slouched, right? So there will have a point where it starts. If you can bring your mind to that point, then you can be a bit more alert, bit more energized, to avoid the ignorance that appears in that particular place, because you don't know that it is happening, right? But if you can be aware that something is going to happen, then you become more energized. The entire conserved energy will be directed towards that. So then your body will find its equilibrium position, equilibrium posture. Right? So what is happening is something in accordance with the path practice. So simple answer is continue. This probably has already been answered by you just now, but I just wanted to make sure. So with the walking, what I also found is that when I kind of steadied my pace and slowed down, I lost balance and was very wobbly. Does it also require for me to identify the starting point of it? Yeah, I will not answer that question, but I will answer the basis of the question. The basis of the question is your mind is trying to encourage you to do something intentionally. Then only the mind can survive. Right? If there is any intention, then there is a defilement. There is some corruption. Right? Now, these are processes that happen.
So you let that process happen, move self away from it. Then it's similar to that rice sack story. You are walking perfectly fine, but when the self moves away from your body, when you don't identify yourself with the walking that you have done for so many years is forgotten, and you are wobbly and you feel like a drunken man. And if someone says, they will say, oh, this person, some nuts are loose. So that's natural and it's a compliment. So don't do anything intentionally, but keep on observing what's going on. There is no need to rectify it so far as the walking is concerned, right? It has come to a point that you don't do things intentionally. But so far as the sitting is concerned, we require a bit of correction. That is why I said you will see the beginning. But having said that, keep discussing of what's happening, because if that wobbly stage is getting aggravated, then we will have to do something, right? Then we can talk then. But at the moment, so long as you are not falling down while walking, that's okay, right? The question very much from a novice, as you know, but I'm trying to balance two approaches, particularly in sitting, two different approaches I'm trying to balance, I feel, and please correct me if I'm wrong. I know that when there's feelings and thoughts that come up when you're meditating, and I'm referring to sitting meditation in this case, when thoughts and feelings come up, you are meant to sort of just observe them, let them arise without resisting, and just look at them non-judgmentally. But then also, I've heard that if certain thoughts are coming, you could not necessarily resist, but maybe put them aside in order to, for example, stay focused on the breath or whatever, I suppose, the middle point that you've chosen, whether it's your body or your breath. So I'm trying to wonder what the balance between non-resistance and also trying to stay focused is. Yeah, if I ask a question now, you have told me a story that this is what you are doing and these are the approaches you are trying. And in that, do you consider that you have been mindful? The answer is not 100% certain. It's a vague answer. It makes sense because of the question. Number one, to tell all these things, you should be mindful. Otherwise, you don't know what's going on. And number two, there is what do you call genuine interest in trying. That is why you are having different approaches. But forgotten the simple meaning of mindfulness. Simple meaning of mindfulness is knowing what is going on, right? What goes on in no way will be pleasant, right? Not only for you, for anybody sitting here. If something comes out, that what comes out is a garbage, is thinking, right? You honestly talk and Nathan honestly talk, all others are not honest. They don't tell, they just keep their garbage. I'm just joking. But what Buddha says is in Four Foundations of Mindfulness Sutta is, before telling the four foundations, the first advantage is saying is the one and only way for the purification of beings. For the purification of beings, what should happen is when you purify something, you get rid of the stains. So these are the stains, these are the taints that you have in your system, right?
For those to come out, you should try to bring your attention to one. Then that comes like a flood. When it comes like a flood, now the question is whether you get caught in it or you just avoid it, right? If you try to resist and move away from that, then you will be drowned, right? So what you will have to do is when those things are coming up, as long as possible, so long as they are not very, very strong, very prominent, not overwhelming, you just try to keep your attention to the breath or the walking, whatever you are doing. But if there is a point that it becomes overwhelming, you are walking, but your head is filled with this rubbish. So you let the mind show the movie. You watch the movie and walk. Because that has become you now. You don't resist yourself. You accept yourself. Then you express tremendous amount of loving kindness to yourself. If you try to resist that and either get rid of it or suppress it, then what you are indirectly establishing, cultivating, developing is a hatred. Not to that thought, but to yourself. Because the thought is you. So without our knowledge, hatred will be established. Right. So therefore, when it is coming out, don't put a concrete and suppress it and put it underground. Let it come out. Let it show the movie. You simply go to the balcony and have some popcorn and watch it while walking. Then you feel then it's not a very big formula. So people will say, should we come here to do this? Of course, yes, because that is the most difficult thing to do. And even the question itself was whether I can do something. We can't ask a question without I and without do. I and do is spoiling everything. If those two are not there, can remains. Very much possible, but get rid of I and do. Right? So let it happen. Just keep observing. Only one approach. And having said that, don't have an expectation that they will subside. Because this is just the tip of the iceberg. They are mere huge chunk underwater. But if you can get rid of the tip, whatever down will come up, then you are strong enough to knock that off as well. Right? And when we keep on hitting, it will come to a point that it won't bother us anymore. Not that it will completely go away. It won't bother us. It is coming up and you are hitting. It is coming up, you are hitting. So even that will be fed up and you will be sharp enough to see better things in life than the rubbish that is coming out. So accept yourself as it is. That's a simple message. Everyone said. සක්මන් භාවනාව ගැන ඉස්සෙල්ලාම ගමන් කරනවා කියලා වට කීපයක් ගමන් කරා සාමාන්‍ය විදිහට ගමන් කරනවා කියලා ඊට පස්සේ වම දකුණ වම කියලා කියමින් වට කීපයක් ගමන් කරා ඒ අවස්ථාවේදී දැනුණ පොළොවට කකුල තදින් ස්පර්ශ වෙනවා කියලා තුන්වෙනි අවස්ථාවේදී ගමන් කරා කකුල ගෙනියනවා තබනවා කියමින් ඊට පස්සේ කකුල ඔසවනවා ගෙනියනවා තබනවා කියන process එකට එනකොට ඒක චක්‍රයක් වගේ දැවුනේ එක කකුලක් උස්සලා විලුඹෙන් එසවෙන්න පටන් අරගෙන ස්ටිකර් එකක් වගේ ගැලවෙන වගේ ඉදිරියට ගමන් කළා මාපට ඇඟිල්ලත් දෙවෙනි ඇඟිල්ලත් පොළොවට තදින් ස්පර්ශ වෙන විදියට තමයි එසවීම සිදු වුනේ එසවීම සිදු වෙලා ඉදිරියට ගමන් කළා කකුල විලුඹෙන් තියනකොට විලුඹෙන් තියන්න පටන් අරගෙන හිමීට ආයි ඒ චක්‍ර විදියට තියාගෙන යනකොට අනිත් කකුලේ එසවෙන්න පටන් අරගෙන තුنين එකක් පමණ විලුඹ ප්‍රදේශයේ ඒ චක්‍රයේ විදියටම දිගටම හිත ගමන් කරනකොට S2කට තද විඩාබර ගතියක් දැනුණා
ඇස් දෙක කඳුළු වලින් පිරෙන්න ගත්තා. ඊට පස්සේ දිගින් දිගට මෙහෙම ගමන් කරනකොට සමහර අවස්ථාවල දැනුණා ඉදිරියට ගමන් කරන්නේ නැහැ, එක තැන තමයි මේ ඇවිදින්නේ කියලා බලෙන් වගේ කකුල් දෙක ඉදිරියට තියමින් ගමන් කරන්න පටන් ගත්තා. ඒ වගේම කකුල් අත් දෙකේ තියාගෙන දෙපිටපසට තියාගෙන ගියේ. තද වේදනාවක් දැනෙනකොට කකුල් අත් දෙක ඉස්සරහට ගත්තා. මට ප්‍රශ්නයක් තියෙනවා, අත් දෙක එහෙම වේදනාවක් දැනෙනකොට අත් දෙකේ ඉරියව්ව වෙනස් කරලා කමක් නැද්ද කියන එක. තව අවස්ථා කීපයකදී දැනුණා මගේ ඉදිරියෙන් කොළපාට ලොකු පුල්ලියක් ගමන් කරන විදියට. මේක දෘෂ්ටි මායාවක් කියලා හිතින් අයින් කළා. ඇවිදිනවා කියන process එකට දිගටම හිත යොමු කරගමින් සක්මනේ පවත්වාගෙන ගියේ. හොඳයි, ඒකෙත් වාර්තාවේ බොහොම පැහැදිලිව ප්‍රමාණිකව තොරතුරු තියෙනවා. ඒකේ මම අර මුල හරියට කතා කරන්න යන්නේ නැහැ. මුල හරියේ ඒවට මම සැහැණ කතා කරලා තියෙන නිසා. ඔක කඳුළු වෙනවා වගේ දැනුණා කියපු එකක්, එක තැන විදිනවා වගේ දැනුණා කියපු එකක්, ඔය දෘෂ්ටි මායාවක් වගේ කියපු එකත් ඒ කරුණු තුන ගැන මම කතා කරන්න. මම මේ කරුණු තුන දැන් මතක් කරුවාට තව පොඩ්ඩකින් මතක වෙන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න. පළවෙනි එක තමයි හරි දැන් මතක නැහැ පළවෙනි එක. මොකද්ද පළවෙනි එක කිව්වේ? කඳුළු වෙනවා කියපු කතාව. ඒක තමයි දැන් අර මේතන් කිව්වා වගේ එයාට බර දැනෙනවා කිව්වා. කවුරු හරි මෙතන කිව්වා බර දැනෙනවා කියලා. එතකොට එක එක විදිහට එයාව වැක්කිරෙනවා කිව්වා. එක්කෙනෙක් කිව්වා වෙවුලනවා කියලා. ඒ වගේ අපේ හිත කය ඇතුළට ගියාට පස්සේ අපේ වැඩිපුර තියෙන ධාතු ගුණයට හිත යනවා. ඉතින් ධාතු ගුණය, කඳුළු කියන ධාතු ගුණය, එහෙම නැත්නම් ආපෝ කියන ධාතු ගුණය වැඩිපුර තියෙද්දී එක්ක කඳුළු බේරෙනවා, එහෙම නැත්නම් ඔටු බේරෙනවා, එහෙම නැත්නම් සෙමේ එනවා කටට, කෙල පුරෝල කටට එනවා. ඒ වගේ දේවල් දෙන්න වෙනවා. ඉතින් ඒ කියන්නේ මේ දැන් හිත ඇතුළට ගිහින් දැන් අර බෝතලයක් හොදද්දි බෝතලේ තියෙන කුණු අරින්න දාලා මොකක් හරි දාලා මේවා කරනවානේ. ඒ වගේ දැන් හිත සුද්ධ කරනවා. මේ තියෙන කචල් ටික ඇදලා ගන්නවා. ඒ වගේ දිද්දි මේ අපි ඔය ලස්සනට රැප් කරලා අරගෙන තියන් ඉන්න එක ඇතුලේ ඕවා තමයි තියෙන්නේ. ඉතින් ඒවා එළියට දානවා. එකක්. අනිත් එක තමයි සමහර වෙලාවට එහෙම හිත අපි එක තැනක තියාගත්තාම අපි මීට ඉස්සර අපිට තිබිච්ච ලොකු ශෝකාන්ත එහෙම තියෙනවනම් ඒවත් එළියට ඇදලා දානවා. ඉතින් ඒ හින්දා සමහර වෙලාවට කඳුළු වෙනවා වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්, කරත් වෙනවා වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒවා වෙන එක හොඳයි. මොකද දැන් රීසයික්ලින් යනවා. ඒ හින්දා ඒක ස්වභාවිකයි මේ ගමනේ යද්දී. එතන එක මහත්තයෙක් ඉන්නවා. ඒක මහත්තයාට ඉස්සර ඔය කඳුළු වැක්කිරෙනවා හොගාලා. අයන්කේ ඉන්නේ. මේක නම් කතා කරේ සක්මනේ. අනිත් කාරණේ කිව්වේ මොකද්ද? දෙවෙනි එක කිව්වේ එක තැන ගමන් කරනවා කියපු කතාව. ඒක තැන ගමන් කරනවා වෙන්න හේතුව තමයි දැන් මේ මුළු ක්‍රියාවලිය වෙනවා. ඒ වෙන ක්‍රියාවලියට වෙන්න ඉඩ ඇරලා තමන් බලන් ඉන්නවා. එතකොට එහෙම තමන් බලන් ඉඳ ගියාම කරන කෙනා අයින් වුණාම දැන් වාහනේ ගත්ත ෆුල් ටැංක් ගහලා දැන් ඒ ගහපු මොනවාද ඒකට කියන්නේ චේතනාත්මක බව අඩු වෙනවා. චේතනාත්මක බව නැති වෙනවා. චේතනාත්මක බව නැති වුනහම මේ කකුල උස්සනවා ඉස්සරහට තියන්නේ. ඉස්සරහට යන්නේ පස්සට තියෙන්නේ. යවෙන්නේ නැහැ. ඒක තමයි අර ඩූ අයින් වෙනවා කියලා කියන්නේ. අයින් වෙනවා කියලා කියන්නේ. ඉතින් එක තැන හිටගෙන එක තැන ඉන්නවා එහෙම නැත්නම් කරන එක අයින් වෙනවා එහෙම නැත්නම් ඔකට කියන සංස්කාර ගෙවෙනවා කියලා. ඒ සංස්කාර නැවතිලා හරියන්නේ නැහැ. අපිට එක තැන හිටගෙන දේවල් කරගන්න බෑ. දැන් ඕකේ එක අන්තයක්. එහෙම වුණාට පස්සේ අපි දැන් හිමීට ආයේ චේතනාත්මක බවක් අවශ්‍යයි මේක යන්න. ඉතින් ඒ අවශ්‍ය කරන චේතනාත්මක බව වෙනකම් අපි හිමීටම බහුලීගත කරන්නේ ඒකයි. සෙල්ලා ඔහේ ඇවිල්ලා දැන් ඇවිදින්නේ නැහැ. දැන් නැවතිලා. දැන් ඊට පස්සේ ওই දෙක මැද්දට එන්න අපි බහුලීගත කරන්නේ.
තුන්වෙනි එක තමයි ඔය මේ දෘෂ්ටි මායාවේ කතාව. ඒක දෘෂ්ටි මායාවක් කියලා අයින් කෙරුවා කියලා කිව්වේ. ඒක අයින් කරුවා කියන එකේ බලන්න එකට අකමැත්තක් තිබ්බත් කියලා. මොකද ඒ වගේ මායාවල් එන්නේ අපිව ඇදගන්න. හිත පිරිසිදු වෙද්දී හිත පිරිසිදු වෙනවා කියන ලක්ෂණයක් සමහරලාට එකකින් එනවා. ඒ වගේ ඒවා දැක්කහම අපි දකින්නවා කියලා විතරක් මෙනෙහි කරනවා. ඒවා අයින් කරනවා කියන තැනට යන්න එපා. අයින් කරනවා කියන තැනට යනවා කියලා කියන්නේ ඔළුවට පිස්තෝලේ තියනවා කියන එක තමයි. අර ඒ එන තත්ත්වෙට ද්වේෂය තියෙනවා. අයින් කරන එක හරියට ඉතින් අපේ හිත කියන්නේ හොඳයි මේක අයින් කරපන් මේක ඔබේ අරමුණ නෙවෙයි කියලා නිකන් තේ ගාලා කියන්නේ. හැබැයි යට තියෙන්නේ අරකට තියෙන ද්වේෂය. ඉතින් ඒ වගේ ගේමක් තමයි මාර්යා ගෙනියන්නේ. මේ ඒ හින්දා ඒ ද්වේෂයට අයින් කර ගැනීම අවශ්‍යතාවය. මේක දැක්කහම දකින්න. එච්චරයි. ඒකට ඉතින් එයාට කොහොමද තෙත්තියන් තියන්නේ නැහැ. ඒකට එයා ඊළඟට මොකද කරන්න කියලා පොඩි බලන්න. හොඳයි. පරයන්ක යොමු කරා සහල් බවක් දැනුණා. ඊට පස්සේ ආශ්වාස ප්‍රාශ්වාසය ගත්තාම ආශ්වාසය වඩා ප්‍රාශ්වාසය ඊටාම සියුම් කියලා දැනුණා. දිගින් දිගටම ආශ්වාස ප්‍රාශ්වාසයේ සිට යොමු කරනකොට සමහර අවස්ථාවල දැනුණා හුස්ම වැටෙන්නේ නැහැ වගේ අවස්ථාවල් දැනුණා. දිගින් දිගටම ආශ්වාස ප්‍රාශ්වාසයට යොමු කරගෙන යනකොට සමහර අවස්ථාවල දැනුණා හිත තද ඔළුව තද කරනවා වගේ. ඇස් දෙක ගාවින් ලොකු රිදිල්ලක් ආවා. පිටකොන්ද දිගේ රිදිල්ල ඉඳලා රිදිල්ල ඇවිල්ලා බෙල්ල දිගේ උඩටම රිදිල්ල ගියා. තාමත් ඒ බෙල්ලෙන් ආපු රිදිල්ල තාමත් තියෙනවා. ඒ ආකාරයට තමයි සන්නස දිගින් දිගටම සිද්ධ. හොඳයි. ඔය පරයන්ක යන්නේ විදිහට මම මුකුත් උපදේශයක් දෙන්නේ නැහැ. පරයන්කේ වෙන්න ඕන විදිහට වෙනවා. ඉතින් ඔය වෙන සංසිද්ධියට කිසිම සැකයක් කරන්න එපා. කිසිම බයක් වෙන්න එපා. ඔయిత වැඩි ඕක තව උඩට හැරිලා එයි. ඒ එද්දි පුළුවන් තරම් මම මේ වෙන දේ දිහා ඕන දෙයක් වෙන්නදලා මම බලාගෙන ඉන්නවා කියන මනස විතරක් හදාගන්න. හරි. ඔయిత වැඩි ඕක ටිකක් තව එයි. හොඳට හැබැයි බලන් ඉන්න පුළුවන් නම් ඔය හිර වෙන ගතිය මේව ගතිය අඩු වෙනවා. හිර වෙන ගතිය කියලා කියන්නේ ඒ බලන් ඉන්න නැතුව අපේ හිත මේක අල්ල ගන්න හදනවා. දැන් අපි මේ අපේ එකතු වෙලා තියෙනවානේ මේ ඇහ කන නාසාදී පිනවපු එනර්ජිස්. ඒ එනර්ජිස් දැන් අපේ ශරීරයට අවශ්‍යයි. අපි දැන් ඇහ කන නාසාදී පිනවනවා කියන එක යමක් කරනවා කියන එක හොඳටම අඩු කරලා. කොච්චර අඩු කරලාද කියනවනම් මේ සක්මන් කරද්දී කරන සක්මනවත් නොකරන ධර්මයට අඩු කරනවා. ඒ කියන්නේ සෑහෙන අපි කරන සංස්කාර අඩු කරනවා. සංස්කාර අඩු වෙන්නේ සංඥාවල් අයින් වෙන හින්දා. මේ සංඥාවල් අයින් වෙන්නේ ඒහා අදාළ වේදනාවල් දැන් අපි හරහා ගිහින් තියෙන නිසා. ඉතින් ඒ ඔක්කොම අපේ මේ මනසේ තියෙන එනර්ජිස්. ඒ එනර්ජිස් වලින් තමයි අපි දුවන්නේ. ඉතින් එනර්ජිස් අවශ්‍ය නැහැ. ඒවා දැන් සතිය විසින් රත් කරලා එළියට දානවා. එළියට දාලා ඉතින් අතන හිර වෙනවා, මෙතන හිර වෙනවා, අතුනෝ කණු ගන්නවා, අතන කැපෙනවා, එතන දැනෙනවා. ඉතින් එතනට ගිහින් තියෙන එතනට යනවා. ඉතින් ඔක වෙන සංසිද්ධිය ස්වභාවිකයි. සූදානම් ශරීරයෙන් ඉන්න බුදුන්ට ධර්මයට සංඝයාට ජීවිතේ පූජා කරලා ඕන දෙයක් වෙන්න කියලා බලාගෙන ඉන්න. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. මට ඉස්සෙල්ලා ප්‍රශ්නයකට උත්තරයක් දෙන්න බැරුව ගියා. කවුරු හරි අහලා තිබ්බා මේක ගිහි ජීවිතේ දේවිකාට මතකද දන්නේ ප්‍රශ්න ගිහි ජීවිතේ ඉද්දි මේ වීර්ය වැඩි කරගන්න ක්‍රමයක්? භාවනාව ප්‍රගුණ කිරීමට දිනපතා කිරීම අවශ්‍ය බව දනී. එහෙත් ගිහි ජීවිතයේදී මේ සඳහා සිතට වීර්යය මදි බව පෙනේ. භාවනාවට වීර්යය ඇති කර ගැනීමට උපදෙස් බලාපොරොත්තු වෙමි. තෙරුවන් සරණයි. ඔව්. වීර්යය ඇති කරගන්න බුදුහාමුදුරුවෝ අහලා තියෙනවා භික්ෂුන් වහන්සේලාගේ කොහොමද වීර්යය ඇති කරගන්නේ කියලා. එතකොට එක එක හාමුදුරුවෝ එක එක දේවල් කියලා තියෙනවා. එක හාමුදුරුවෝ නමක් කියලා තියෙනවා මේ ගත්තු හුස්ම ටික පහළට වැටෙන්න ඉස්සෙල්ලා මම මැරෙයි. එහෙම නැත්නම් පහළට දාපු හුස්ම ටික ඊළඟ හුස්ම ගන්න ඉස්සෙල්ලා මම මැරෙයි. ඕක හිතේ හැමදෙස්සම හිතේ තියෙන්නේ.
ධම්මජීව හාමුදුරන්ගෙන් ඇහුව එහෙම ඇහුවොත් කෙන ගහපන් කියලා. එතකොට වීර්යය තියෙනවා. සුනාමියක් වරෙන් එනම් earthquake එකක් වරෙන් කියලා. එතකොට හරි වීර්යය. දැන් මේ මිනිස්සු නරනවා බලන් ඉන්න බෑ. දැන් කොහොම හරි නැට්ට උස්සගෙන දුවන්න ඕනේ භාවනාව. ධම්මජීව හාමුදුරුවෝ කියන්නේ. ඉතින් මම එහෙම කියන්නේ මම ධම්මජීව හාමුදුරන්ගේ account එකට මම කියනවා මේ කතාව මොකද්ද මේ අපි හෙලපු හුස්ම ගන්න හම්බෙයිද නැද්ද ආයේ කවුද දන්නේ. ඉතින් මේක හිස ගිනි ගත්තකෝ මෙගින නිවනසේ තමයි මේව කරන්න ඕන. ඉතින් ගිහි ජීවිතේ කතාව මට විතරක් කියන්න එපා. ගිහි ජීවිතේ මට අරුමයක් නෙවෙයිනේ. ඔය ගිහි ජීවිතේ මම පටන් ගද්දී මගේ ළමයි මේ මුන්ටත් වැඩිය පොඩි. දුව එතකොට අවුරුදු 3යි පුතාට අවුරුදු 5යි. ඒ කාලේ පටන් ගත්තේ හැමදාම කෙරුවා. විනාඩි 5ක් හරි හැමදාම කෙරුවා මුල් දවස්. ඊට පස්සේ දන්නේම නැතුව 5:15 පැය භාගය වුණා. ඊට පස්සේ පැය භාගය පැය වුණා. ඊට පස්සේ දවස් වුණා මාස වුණා මහන. දෙඳ නෝනලා මහත්තුරුන් එවන්න එපා භාවනා කරන්න. මහත්තුරු නෝනලා එවන්න එපා භාවනා කරන්න. එහෙම දෙයක් වෙන්නේ නැහැ. මට පිස්සු හින්දා වුණාට මේ එහෙම දෙයක් වෙන්නේ නැහැ. මේ ගිහි ජීවිතේ ඉඳගෙන ලොකු ගමනක් යන්න. දැන් මෙතන කතා කරන ඔක්කොම මේ ධර්මයේ ඇඟට අරගෙන කට්ටියක් තමයි මේ අද උත්තර කතා කරන්නේ. හොඳට ධර්මයේ වැඩ කරන කට්ටියක්. ඉතින් ඒක මේ කතා කරපු අය විතරක් නෙමෙයි. මේ හැම කෙනාටම තියෙනවා. මේ සමහරලාට මේ පොඩි ළමයි කතා නොකරුවාට මේගොල්ලන්ට දැනටත් වැඩ කරලා තියෙනවා. නැත්තම් උන්ට මේ මෙතන ඉන්න පින නැහැ. ඔච්චර ළමයි ඉන්නවද? මේගොල්ලෝ මෙතන මේ ඇවිල්ලා ඉන්නේ ඒගොල්ලන්ගේ පින තියෙනවා. ඉතින් මේ ඒ හින්දා අපිට කරන්න තියෙන එකම දේ තමයි ගිහි ජීවිතේ කරන්න බැරි. ටීවී එක හින්දා කරන්න බෑ. පාටි හින්දා කරන්න බෑ. යාළුවෝ හින්දා කරන්න බෑ. ඒ හින්දා ඉස්සර මට කෝල් කරපුවම මම ළමින්ට කියලා දෙන්නේ ෆෝන් එක ගත්තාම තාත්තා පන්සිල් ගන්නවා කියලා. ඊට පස්සේ පැය භාගයට පස්සේ කරනවා. තාත්තා පන්සිල් ගන්නවා. විනාඩි 45කට පස්සේ තාත්තා පන්සිල් ගන්නවා. උඹලා තාත්තා කොච්චර කල් පන්සිල් ගන්නවද කියන එක කතා කරනවා මේ ඔබ කයි කීයක් පන්සිල් ගන්නවද? ඊට පස්සේ කියනවා භාවනා කරනවා. ඊට පස්සේ ඉතින් ආයෙ කෝල් කරන්නේ භාවනා කරනවා කිව්වා. ඉතින් ඒ වගේ සාමාන්‍යයෙන් ධම්මජීව හාමුදුරුවෝ කියන්නේ නම් භාවනාව හංගලා කරන්න කියලා. එහෙම කරන්න පුළුවන් නම් හොඳයි. අපේ උන්ගෙන් බේරෙන්න බෑනේ. ඉතින් උන්ට කිව්වම භාවනා කරනවා කියලා දෙකක් තුන් පාරක් කතා කරුවාට පස්සේ හරි. හැබැයි මම මොනවා කිව්වත් අපිට බාහිරේ හදලා මේක හදාගන්න බෑ. අපේ අදිෂ්ඨානයේ තියෙන්න ඕනේ මොකාවත් මම මගේ ගමනේ යනවා කියලා. ඉතින් ඒක තමයි ඇති වෙන්න ඕනේ වීර්ය. මං මහත්යයි හිටියත් ළමයි හිටියත් නෝනා හිටියත් මට කරන්න වැඩක් තියෙනවා. ඒ වැඩේ මම කරනවා කියලා අපි ඇඟට ගන්න ඕනේ. විශේෂයෙන් මේ බබලත් උදවියට හිතා ගන්න බැරි එනර්ජි එකක් තියෙනවා. මම විවාහයලා ඉන්න කාලේ එයා භාවනා කරන්නේ නැහැ. භාවනා කරනවා උනට භාවනා කරන්නේ නැහැ මහන්සි. මම කිව්වා පොඩ්ඩක් වේලපහ නැගිටලා පැය කාල කරන්න කියලා. පැය භාගයක් වේලපහ නැගිටලා පැය කාල කරනවා. මාස දෙකකට තුනකට විතර පස්සේ පැය දෙකකට ඉස්සලා නැගිටිනවා. ඒ එනර්ජි එක එනවා ඇඟට. ඒ එනර්ජි එක ආවට පස්සේ නවත්තන්න බෑ. ඒ හින්දා මේ පොඩ්ඩක් ලාම් එක තියලා වේලපහ නැගිටලා පොඩ්ඩ හැදෙන ඇඟට වැටුණාට පස්සේ මේක ඇඟට වැටුණාට පස්සේ ආයේ කිසිම විදිහකින් නවත්තන්න බෑ. ඒක කොහොම හරි ඇඟට දාගන්න. පෙරුවන් සරණයි. I think we are already over time. මම දන්නේ නැහැ Zoom එකේ කාටවත් ප්‍රශ්නයක් අහන්න ඕනද කියලා. අපි දැනටමත් විනාඩි 10ක් වැඩිපුර අරගෙන තියෙනවා. ඔව් පොඩ්ඩක් ඉන්න මෙහෙ ප්‍රශ්නයක් තියෙනවා වගේ තව. දැන් ස්වාමීන් වහන්සේ කියපු එකට මම අහන්නේ මමත් මේ හැමදාම ප්‍රැක්ටිස් කරන මෙඩිටේෂන් ගෙද එනකට දැන් කීප දෙනෙක් මට කිව්වා තනියෙන් කරන කට්ටියගේ මොලේ හොඳ නැති වෙනවා කියලා. ඒක ඇත්තද? මට කිව්වා පරිස්සම් වෙන්න කියලා. මෙහෙම දෙයක් තියෙනවානේ.
පිස්සන් කොඩුවට ගියාම පිස්සන් කොඩුවේ පිස්සු දොස්තර වල්ලා දානවා කොඩුවට. පිස්සු කියන්නේ දොස්තරට පිස්සු කියලා. දොස්තර කියන්නේ පිස්සන්ට පිස්සු කියලා. දැන් කවුද පිස්සු? භාවනා නොකරන මිනිස්සු කියනවා භාවනා කරන අයට පිස්සු කියලා. භාවනා පිස්ස කියලා කියන්නේ. අපි කියනවා උන්ට පිස්සු කියලා. මේ කවුද ඔගේ හරි අපි කවුද කියන්නේ දන්නේ නැහැ. අපිට අපි කරන වැඩේ හරිද වැරදිද කියලා දැනගන්න තියෙන එකම දේ තමයි අපි මේ ජීවිතයේදී අපිට දරතයක් තියෙනවානේ. ඒ ජීවිතේ ගෙනියද්දි හරි දරගර ගාන යන්නේ. ඒක hina වෙලා කරන්න පුළුවන් නම් ඒක නිදහසේ කරන්න පුළුවන් විදිහක් තියෙනවනේ. ඉතින් එතකොට අපි ජීවත් වෙන ක්‍රමයක් අරගන්නේ. ඉතින් මේ ඔය කියන කට්ටිය ඉන්නව නේද? පංචිල් පද පහවත් රකින්න නැති උන් තමයි මේ අත්ති බණ භාවනා කරන්න උපදෙස් දෙන්නේ. අදුම ගානේ වැස්සකටවත් පන්සලට යන්නේ නැහැ. එහෙම නැත්නම් පන්සල් යනවා නම් දානේ දෙනවා විතරයි. හැබැයි භාවනා කරන අයටත් තියෙනවා හාමුදුරුවන්ට පන්සල කරන්නේ කොහොමද කියලා ඔක්කොම කියා දෙනවා. විනාඩි 5ක් විනාඩි 2ක් ඉඳගෙන ඉන්න කිව්වා. වැඩ තියෙන හරියට. ඉතින් මේ එක සැරයක් මට මතකයි ස්වාමීන් වහන්සේ කෙනෙකුට ගිහින් කියලා තියෙනවා මං හාමුදුරනේ පන්සලට යන්නේ නැහැ. ඒ වුණාට කිසි කෙනෙකුට කරදරයක් නැතුව ඉන්නවා. ඉතින් බණ භාවනා අවශ්‍ය නැහැ කියලා. ඉතින් හාමුදුරුවෝ කියලා දෙනවා මහත්යෝ සත්තුත් කරන්නේ ওই ටික තමයි කියලා. ඊට වැඩි දෙයක් කරන්නේ නැහැ. මිනිහෙක් වෙලා මිනිස්සෙක් කියලා කියන්නේ මනස උසස් කියන එක. මනස උසස් නම් අපිට යමක් කරන්න පුළුවන්කම තියෙද්දි කරන්නේ නැතුව ඉන්නවා නම් අපිට මේ ඇහෙන් පේන ඒවා කනෙන් ඇහෙන ඒවා මේ ද්‍රව්‍ය අල්ලන් ඉන්න එක ද්‍රව්‍ය අතරලා ද්‍රව්‍යෙන් එහාට යන්න පුළුවන් නම් එතකොට මනස උසස්. ද්‍රව්‍ය වලින් එහාට යන එක ද්‍රව්‍ය ඉන්න මිනිහට පිස්සු වගේ තමයි. ඒක ද්‍රව්‍ය ඉන්න මිනිහට නෙමෙයි අපිට උනත් මේ කෙනෙක් කියලා තිබුණා හුස්ම ගෙවිගෙන නැති බයි හිතෙනවා. ඒක වෙනවා. ප්‍රශ්නයක් නෑ අපිට ඒක ස්වභාවය. අපි දන්නවා දැන් කොහෙද යන්නේ ගමන මේකයි කියලා. ඒකට අපිට අත අල්ලගෙන යන්න පුළුවන්. ඔය කියන කතාව කියන කෙනෙක් මෙහෙ භාවනා කරන එක්කෙනෙකුට ඔය කතාව කියලා ඒ මනුස්සයා කාලා භාවනා ක්‍රමය වෙනස් කරලා. භාවනා ක්‍රමය වෙනස් කරලා වෙන ගුරුවරු පස්සකින් සම්පූර්ණයෙන් නැති කරගත්තා. ඒ හින්දා මම කටියට මතක් කරන්නේ ඔය භාවනාව වැඩ කරගෙන යද්දී සාකච්ඡාව නවත්තන්න එපා. මොකද මේ වගේ ඔය කියනවා වගේ සමාජයෙන් මම මේ වගේ කියලා නොනමත් ඉක්කරුවට මේ ඔය පඬිතේ ඉන්නවා මේ ලෝකෙ හරි. මුකුත් කරන්නේ අනිත් අයට උපදෙස් දෙන්න. ඉතින් එහෙනම් මේ හොඳයි. මට කොහොමද ටිකක් පිස්සු. ඒ හින්දා තව පොඩ්ඩක් වැඩි කරගන්න මම මේක කරනවා කියලා ටිකටම කරගෙන යන්න. සාකච්ඡා කරන්න මේ වගේ සභාවකට අපි දැන් මේ සභාව සාහින විවෘත කරලා තියෙන්නේ. බ්‍රහස්පතින්ද තියෙනවා, සිකුරාදා තියෙනවා, සෙනසුරාදා තියෙනවා, ඉරිදා තියෙනවා. ඉතින් ඕන වෙලාවක ඕන සභාවක in person එන්න පුළුවන්, virtual join වෙන්න පුළුවන්. join වෙලා අහගෙන ඉන්න පිස්සු ටික කියන කතා. ඉරිදාට එහෙම join වුණාම පිස්සු රැලක් ඉන්නේ. ඉතින් හොඳ කතා කියනවා. හොඳයි. මම හිතනවා තව කවුරුත් මොනහරි කියන්න කරන්න තියෙනවද? හරි. එහෙම නැත්නම් මම දන්නේ Zoom එකේ කාටරි තියෙනවද කියලා දැවෙන ප්‍රශ්නයක්. දැවෙන ප්‍රශ්නයක් තියෙනවා නම් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ඊළඟ අංකයට යන්න පුළුවන්. හොඳයි. දැඩි නිහඬතාවය කියන්නේ එම්ම ප්‍රශ්නයක් නෑ කියන එක. එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි. අපි ඊළඟට තියෙන්නේ පුහුණු යෝගීන්ට තියෙනවා සතිමත් සක්මනක් 2 වෙනකම් අනිත් අයටත් 2 වෙනකම් සතිමත් සක්මන සියලු දෙනාටම සතිමත් සක්මනට යන්න තමයි තියෙන්නේ 2 වෙනකම් ඊට පස්සේ 2ට මෙතනට එන්න පරයන්කේ සඳහා තෙරුවන් සරණයි.